අයිබෝන් ජයන්ත උක්වත්ත කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා අද දිනේ 2023 ජූලි 25 දිනේ බිට්කොයින් ප්‍රයිස් එකෙත් කලෙක්ෂන්ක් තියෙනවා වගේම ඕවරෝල් ක්‍රිප්ටෝ වල පැහැදිලි පුල් බෑක් එකක් සිද්ධ වෙනවා මේ වෙනකොට අපි තාම කිට්ටුයි ඊළඟ FOMC rate decision එකට වගේම මේ සතියේ PCEI numbers personal consumption expenditure තවත් ඉන්ෆ්ලේෂන් නම්බර එකක් රිලීස් වීමයි. ඒතර මේ නම්බර එක රිලීස් වෙන්නේ සිකුරාදාවට ඉන්ෆ්ලේෂන් FOMC numbers රිලීස් වෙන බදාදාට. ඒතකොට නැවතත් අලුත් ඉන්ෆ්ලේෂන් නම්බර්ස් දකින්නතුරු ෆෙඩරල් රිසර්ව් එක රේට් පෝස් එකකට යන තියෙන ඉඩකඩ අඩු බව දැන් පේනවා. ඒ නිසා ඉදිරියේදී මේ ළඟ එන රේට් ඉන්ක්‍රීස් ඩිසිෂන් එක තවත් 25 බේසිස් පොයින්ට් විය හැකි. ඒකට මාකට්ස් ප්‍රතිචාර දක්වන බව පේන තියෙනවා. ඇත්තටම දැන් මේ මාකට් එක වැටෙන්නේ බදාදා එන රේට් ඩිසිෂන් එකට නෙවෙයි. ඒ ගැන කතා කරන්න කලින් අමතක වෙන්න කලින් මේ කතාවක් කියමු. Binance සම්බන්ධ කන්සර්න් එකකුත් තියෙනවා මාකට් එකේ. CC 2019 කියපු කතාවකුත් අල්ලලා මේ ප්‍රශ්නය නැවත මතුවෙන්න ඉඩ තියෙන බවයි සඳහන් වෙන්නේ. ඉතින් Binance එක සම්බන්ධ regulatory issues ලෝකෙ පුරා මේ වෙනකොට තියෙනවා. මේක වරක් මතුවෙනවා, වරක් ස්ලෝ ඩවුන් වෙනවා, නැවත මතුවෙනවා. දැන් මේ වෙනකොට නැවතත් Binance කන්සර්න් එකක් තියෙනවා. ඉතින් Binance concerns හැමදාමත් තිබ්බා. පෞද්ගලික මාස මේ අවුරුද්ද මුල ඉඳන් බැලුවොත් ඉතින් මේක නැවත ඔන්න කතා බහට ලක් වෙලා තියෙනවා. ඉතින් මේක තව එක හේතුවක් මාකට්ස් uncertainty එකක් ක්‍රිප්ටෝ ස්පේස් එකේ ඇති වෙන. ඊළඟට මේ රේට් FOMC බදාදා නිවුස් එකට නෙවෙයි මේක වැටෙන්නේ. ඒකට වඩා දැන් අපි දන්නවා FOMC රේට් ඩිසිෂන් එකෙන් පස්සේ ප්‍රෙස් කොන්ෆරන්ස් එකක් තියෙනවා. ඒ ප්‍රෙස් කොන්ෆරන්ස් එකේදී ෆෙඩරල් රිසර්ව් එකේ ටෝන් එක නැත්නම් FOMC චෙයාර්ගේ FOMC නෙවෙයි sorry Federal Reserve Chairman Jerome Powell ගේ ස්ටාන්ස් එක මේ overall rate එක සම්බන්ධයෙන් ඒ ගැන විශේෂ අවධානයක් යොමු වෙනවා. ඒක තමයි ඉතාම වැදගත් රේට් ඩිසිෂන් එකකට වඩා රේට් ඩිසිෂන් එක සම්බන්ධයෙන් 25 basis point and 98% chance එකක් තියෙන බව මාකට් එක දන්නවා. බිට්කොයින් මේ වෙනකොට අර ටයිට් රේන්ජ් එකකින් පහළට පය තියලා අවසන් බව මේ chart එකේ දැක්කම ඔයාලට පේනවා 29800 රේන්ජ් එකකින් පහළට ඊළඟට clear accumulation and distribution areas දෙකක් අපිට පේනවා. උඩ තියෙන light orange block එක සහ යට තියෙන red block එක බැලුවොත් මේ වෙනකොට orange block එකෙන් grip එක පහර ගනිමින් ඉන්න බවත් එතනින් පහළට එමින් තියෙන බවත් පේනවා. මේ කඩේරකින් පේනවා trend line එකක්. මේ trend line එක යම් හේකින් break කරොත් ඊළඟට ඇවිත් නවතින්නේ මෙන්න මේ accumulation areas වල. ඒක price එක $26,300 සහ 27,100 region එක බව තමයි මේ chart එකට අනුව පේන්න තියෙන්නේ. Celsius CEO Alex Mashinsky අතනකට ගත්ත බව ඔයාලා දන්නවා. දැන් නැවත උසාවියට ඉදිරිපත් කරා Alex Mashinskyව සහ මේ US regulators ලා නැත්නම් US ඒගොල්ලන් කියන්නේ US prosecutors ලා ඉල්ලලා තිනවා එක්ස්ට්‍රා ටයිම් එකක්. ඒක මේ වෙනකොට ලැබිලා තිනවා උසාවියෙන් ඔක්තෝබර් 3 දක්වා. මේ කේස් එකේ තියෙන සංකීර්ණ භාවය සලකා සහ හොයන්න තියෙන තොරතුරු ගොන්න සලකා නැවතත් කල් ලබා දුන් බව වාර්තා වෙනවා. ඒතර ඇලෙක්ස් මසින්ස්කිට උසාවියේ තීන්දුවක් ලැබෙන්න පෙර අත්අඩංගුවේ තවත් දැන් ඔක්තෝබර් 3 කියන්නේ මේ යන්නේ ජූලි ඉතුරු අගෝස්තු සෙප්තැම්බර් මාස දෙකකට අධික කාලයක් තවත් අත්අඩංගුවේ රැඳී සිටින්න සිද්ධ වෙන බව මේ අනුව පෙන් තියෙනවා. බිට්කොයින් Binance එකේ daily මේ තියෙන 29224යි price එක මේ වෙනකොට ආයමත් අර daily previous day එකේ කොනේ price එක එල්ලිලා තියෙන බව පේන්න තියෙනවා. ඒක තාම මෙන්න මේ ආටිකල් එකේ බලුවොත් පේනවා Bitcoin වගේම Ethereum on edge will the Fed week lead to a deeper decline කියලා මේකෙන් වෙන්නේ තවත් ඉස්සරහට මේ ටයිට් රේන්ජ් එකක් මාසයකට අධික කාලයක් තිස්සේ ට්‍රේඩ් වෙච්ච ටයිට් රේන්ජ් එකෙන් මේ වෙනකොට ලෝවර් බෑන්ඩ් එකට Bitcoin ඇවිල්ලා තිනවා. වගේම Ethereum slightly support level එකකින් bounce වුණත්
ෆෙඩ් ඩිසිෂන් එකත් එක්ක නැත්නම් ෆෙඩරල් රිසර්ව් බදාදා තොරතුරුත් එක්ක මේ දෙකම කලැප්ස් වේවිද කියන කන්සර්න් එක මාකට් එකේ තියෙනවා. ඉතින් මෙවැනි අන්සර්ටන්ටි එකක් ආපුවම සාමාන්‍යයෙන් මාකට්ස් එකට රෙස්පොන්ඩ් කරන එක සාමාන්‍යයි. මේ තියෙන්නේ අද දවසේ තත්ත්වය ඇල්ට්කොයින් තෝරාගත් ඇල්ට්කොයින්ස් කීපයක් කරනකොට ඊට මේක ඩොජ් ඒතුරු ඇල්ට්කොයින්ස් වලින් මෝස්ට්ලි නෙගටිව් ටෙරිටරි එකේ ඉන්න බව පේන තියෙනවා. මේ පැය කොහොමද කියලා බැලුවොත් මේ පැය ඒ පැයෙත් ඒ වගේම තමයි තත්ත්වය ඇල්ට්කොයින්ස් කීපයක් කරනකොට මෝස්ට්ලි ඇල්ට්කොයින්ස් නෙගටිව් ටෙරිටරි එකේ තියෙන බව පේන තියෙනවා. ඉන්වෙස්ටර්ස්ලා බිට්කොයින් ෆන්ඩ්ස් වලින් ඉවත්ව ඉතරියම් සහ XRP පැත්තට නැඹුරුවක් පෙන්වන බව පේන තියෙනවා. මේක දිගින් දිගටම වාර්තා වෙනවා. බිට්කොයින් ෆන්ඩ්ස් වලින් ෆෝකස් එක මේනකොට ඉතරියම් සහ රිපල් පැත්තට ගින් තියෙන බව. ඒ කතාවම මෙතන කියනවා කොයින් ටෙලිග්‍රාෆ් උත් crypto investors cool on Bitcoin funds turn into Ether and XRP. මේකේ පොඩි ටේබල් එකක් තිබ්බා. මේක බලුවොත් අපිට කතාව පැහැදිලිව පේවි. මේ සතිය ඇතුළත flows by asset weekly flows බලපුවම Bitcoin move වෙලා තියෙනවා එළියට funds 13 මිලියන් මේ උඩ වරන් ඇතුළේ දාලා තියෙන US ඩොලර් මිලියන් වලින් තමයි නම්බර්ස් තියෙන්නේ. Bitcoin 13 මිලියන් එළියට ගිහින් තියෙනවා. ඒ අතර Ethereum 6.6 මිලියන් ඇතුළට ඇවිත් තියෙනවා funds. ඊට පස්සේ පහළට කැපි පෙනෙන තවත් එකක් බලුවොත් Ripple 2.6 මිලියන් ඇතුළට funds වලට ඇවිත් තියෙන බව පේනවා. ඊළඟට Solana, Polygon සහ අනිකුත් altcoin වලට 1.6 ඇවිත් තියෙනවා. total බැලුවොත් නම්බර් එක -6.5 එහෙම නැත්නම් outflow එකක් තමයි overall වෙලා තියෙන්නේ. හැබැයි Ethereum වලට සහ Ripple වලට පැහැදිලිවම inflow එකක් funds ඇවිත් තියෙන බව මේ කතාව වෙනුවත් පැහැදිලි වෙනවා. වගේම මේ ටේබල් එක ඇනලයිස් කරත් පැහැදිලි වෙනවා. ඉතින් දැන් අපිට Ethereum වලට focus එක already investors ලාගෙන් ඇවිල්ලා තියෙනවා. මේකෙන් ඊළඟ step එක altcoin season එක උනත් වෙන්න පුළුවන්. Ethereum වලින් පස්සේ ඊළඟට මේ වගේ Solana, Cardano, Polygon වගේ large scale Ripple වගේ Litecoin, BNB වගේ large scale altcoins ඊට පස්සේ medium to small cap altcoins විය හැකියි. ඉලොන් මස්ක්ගේ Twitter එක ඉලොන් මස්ක් ගත්තට පස්සේ මේජර් චේන්ජ් එකකට ගියා මේ දිනකට කලින්. ඒක තමයි Twitter එකේ අර Twitter කුරුල්ලා හැලුණා. ඊට පස්සේ Twitter එක ලෝගෝ එක විදිහට මේ ලොකු white background එකේ තියෙන black letter එක X මේ තියෙන වම් පැත්තේ උඩ මේක රිප්ලේස් වුණ බව වාර්තා වෙනවා. X එකත් එක්ක ඉලොන් මස්ක්ගේ ලොකු සම්බන්ධයක් තියෙනවා. වගේම මේ කතාව මීට දශක දෙකක ඉඳලා ඈතට පිටට දිව යන්නක් බව වාර්තා වෙනවා. ඉලොන් මස්ක්ගේ එක ෆයිනෑන්ෂල් සෙක්ටර් එකේ ස්ටාර්ට්අප් කම්පැනි එකක් නම් කරෙත් X විදිහට. ඉතින් මේ දැන් Twitter එක X වෙලා මේක everything app එකක් විදිහට මාකට් එකට ඉන්ට්‍රොඩියුස් කරන බව ඉලොන් මස්ක්ම කියලා තිබ්බා. අපි බැලුවොත් මෙන්න මේක මේ තියෙන්නේ මේ Twitter message එක ඊයේ ඉලොන් මස්ක් දාපු. ඉලොන් මස්ක් කියනවා describe X in one word කියලා අපිට කියනවා. X එක වචනකින් විස්තර කරන්න කියලා. ඊට පස්සේ ඉලොන් මස්ක් කියනවා I'll go first. මම ඉස්සෙල්ලම කියන්නම් කියලා. X equals everything. එතකොට මේ X app එක හරහා නැත්නම් මේ Twitter එක හරහා ඉදිරියේදී කල නොහැකි දෙයක් නොමැති තැනට මේක හැරවෙන බවත් මේක මයික්‍රෝ මෙසේජිං ඇප් එකක වගේ ලඝු තැනක ඉඳලා ඉතාම ඉහළ තැනකට X එසවීම සඳහා ඉලොන් මස්ක්ගේ ප්ලෑන් එකක් තියෙන බව පේනවා. ඒ අනුව මේකේ ඔයාට Twitter එක හරහා පේමන්ට් එකක් කරන්න ක්‍රිප්ටෝ වලින් ෆියට් කරන්සි වලින් ආදී වශයෙන් ඕන දෙයක් කරන්න ඉදිරියේදී හැකි අවස්ථාව ලැබෙන බවත් මේක නිසාම Dogecoin සම්බන්ධයෙන් නැවත අවධානයක් යොමු වෙලා තියෙන බවත් ඔය දන්නවා ඉලොන් මස්ක් Dogecoin ළඟින්ම තියාගෙන ඉන්න ක්‍රිප්ටෝ කරන්සි එකක්. ඉතින් මේ නිසාම Dogecoin අද දවසේ පම්ප් වෙලා තියෙන බවත් අපිට පේනවා. අපි බියෝතින් බබල්ස් වල අද ඩේලි මේකේ පේන බැලුවොත් මේනකොටත් Dogecoin තමයි biggest gainer for the day. ඒකට හේතුව ඉලොන් මස්ක් සහ Dogecoin අතර තියෙන සම්බන්ධය. වගේම X නැත්නම් Twitter එකේ තිබ්බ ලෝගෝ චේන්ජ් එකත් එක්ක Dogecoin community එක නැවත මේ සම්බන්ධයෙන් එක්සයිට් වීම. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.